හායි ෆ්‍රෙන්ඩ්ස්, කොහොමද? ඔන්න ඔයගොල්ලන්ට අද ගෙනහල්ලා තියෙනවා ඇප් එකක්. ඇප් එකක් කිව්වොත් ඇත්තටම මේක ගේම් එකක්. මේ ගේම් එකෙන් ඔයාලට පුළුවන් ගේම් එක සෙල්ලම් කරලා මේකේ එන කොයින් වලින් ඒවා ඩොලර් බවට පත් කරගෙන ඒවා ඔයගොල්ලන්ගේ වොලට් එකටම ගන්න. මේකට ඔයගොල්ලන්ට ඊ වොලට් එකක් තිබ්බහම ඇති ඒකට ගත්ත හැකි. මේ එහෙනම් අපි යමු ඇප් එක මොකද්ද කියලා බලන්න. මේ ඇප් එක තමයි මෙන්න මේ ඇප් එක. මේක ගේම් ගල කියලා ඇප් එකක්. අපි මේක ඕපන් කරගෙන බලමු. මෙහෙම තමයි ඇප් එක ඕපන් කරගත්තාම පේන්න තියෙන්නේ. අපිට මේක කරන්න තියෙන්නේ මේ මෙන්න මෙතන මේ පේන මෙන්න මේ කොයින් එකතු කරගන්න එක තමයි අපිට කරන්න තියෙන්නේ. ජෙම්ස්. මෙතන කියලා තියෙනවා ඔයගොල්ලන්ට පේනවා ඩොලර් ජෙම්ස් 10,000කට ඩොලර් එකක් හම්බ වෙනවා කියලා. ඉතින් දැන් මං ගාව 14,000ක් තියෙනවා. මේගොල්ලෝ කියලා තියෙනවා විඩ්‍රෝල් ගන්න නම් අඩුම ජෙම් ලක්ෂයක්වත් තියෙන්න ඕනේ කියලා. එතකොට ඩොලර් 10ක් වෙනවා. ඒ කියන්නේ මන්ට නම් තව ජෙම් 86,000ක් හොයාගන්න තියෙනවා. මේක ඔයගොල්ලන්ට අමාරුයි වගේ පේයි. ඒ වුණාට මං තාම ගේම් එක සෙල්ලම් කරන් යන පැයක්වත් නෑ. ජෙම් 14,000ක් හොයලා තියෙනවා. ඔයගොල්ලන්ට මේක ජෙම් හොයන එක හරිම ලේසි. ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ මෙන්න මේ වගේ මෙතන ගිහිල්ලා මේ ඔයගොල්ලන්ගේ යාළුවන්ට ඉන්වයිට් කරලා හොයාගත්ත හැකි ජෙම්. එතකොට එක්කෙනෙක් ලොග් වුණාම ඔයගොල්ලන්ගේ ලින්ක් එකෙන් ඔයගොල්ලන්ට ජෙම් 3000ක් හම්බ වෙනවා. ඊට පස්සේ මේ මෙතන තියෙනවා රෑන්ක් කියලා එකක්. ඒක මාස එකට එකපාරයි එන්නේ. ඒ රෑන්ක් එක දැන් ලෝඩ් වෙන්නේ නෑ. ඒ රෑන්ක් එකේ මාස ඉවර වෙද්දි උඩින්ම ඉන්න අයට නිකම්ම ජෙම් 50,000ක් හම්බ වෙනවා. මේ ලක්ෂ පහක් හම්බ වෙනවා. ඉතින් එහෙම ඔයගොල්ලන්ට ජෙම් ගත්ත හැකි. මේකේ මෙන්න මෙහෙම මේ ගේම් එක මං දැන් ඔයගොල්ලන්ට පෙන්නන්නම්. මෙන්න මෙහෙම අපිට අරන් ඔන්න ඔහොම තියන්න තියෙන්නේ. මේ වගේ ඔය ඔන්න ඔහොම තනි තනි තිබ්බ ඔන්නම හරස් අතර එක ලයින් එකක් හදපුවහම මෙහෙම අපිට ජෙම් හම්බ වෙනවා. ජෙම් 8ක් තමයි හම්බෙන්නේ ඒවා එහෙම. එහෙම අපිට තියෙන්නේ ඉතින් ජෙම් එකතු කරන් යන්න තමයි. මම ඔයගොල්ලන්ට මේ ටිකක් කරලා පෙන්නන්නම්. මේ වගේ අපිට තියෙන්නේ ඉතින් මෙහෙම ජෙම් හොයාගන්න තමයි. මේකෙන් ජෙම් හොයාගත්තාම අතනින් විඩ්‍රෝවල් එක ගන්න පුළුවන්. මේක ඉක්මනට කරන තරමට ඔයගොල්ලන්ට ලේසි. මොකද ටික කාලෙකින් මේක මේ ස්කෑම් එකක් වෙන්න පුළුවන්. දැන්ට මේකෙන් විඩ්‍රෝවල් ගන්න පුළුවන්. ඒකයි මම ඔයගොල්ලන්ට වීඩියෝ එකක් ගේන්න හිතුවේ. මේක මේ නිකන් හදිස්සියට කරපු වීඩියෝ එකක්. ඔයගොල්ලෝ කැමති නම් try කරලා බලන්න. මෙන්න මේ විදිහට මෙහෙම අපිට කොටු පුරව පුරව යන්න තියෙන්නේ. එහෙම කරලත් ගත්ත හැකි. මෙතනින් කට්ටියට ඉන්වයිට් කරලත් ගත්ත හැකි. ඔයගොල්ලෝ කැමති විදිහකට මේක අරන් බලන්න. මේවයින් සල්ලි හම්බ වෙනවා. ඒකයි අපි කියන්නේ මේකෙන් අපි අරන් තියෙනවා සල්ලි මේ වගේ ගේම් ගහලා. ඉතින් ඉස්සරහටත් අපි ඔයගොල්ලන්ට මේ වගේ පොඩි පොඩි වැඩ කරලා ඉක්මනට සල්ලි ගන්න පුළුවන් විදිහවල් ගේන්න බලාපොරොත්තු වෙනවා. ඒක නිසා අපිත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. ඉතින් හැමෝටම ජය වේවා.